සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා කොරියන් ලයිෆ් කොරියාවේ ජීවිතය අපේ YouTube channel එකට. ඉතින් මුලින්ම මතක් කරන්න ඕන අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඉතින් අපි මේනකොට කොරියානු භාෂාවේ තියෙන ව්‍යාකරණ තමයි ඉගෙන ගනිමින් ඉන්නේ. ඉතින් අද අපි ඔයගොල්ලන්ට කියන ව්‍යාකරණය නන් කියන ව්‍යාකරණය. ඉතින් මේ ව්‍යාකරණය ප්‍රධාන වශයෙන් අපි යමක් විස්තර කිරීමේදී කතෘ ඉස්මතු කොට දැක්වීම සඳහා තමයි යොදාගන්නේ. අපි ඒක ලියාගමු. වාක්‍යයක ප්‍රධාන වශයෙන් කතෘ ඉස්මතු කොට ප්‍රකාශ කිරීමට යොදනු ලබයි. මේක ලියා ගන්න. වාක්‍යයක ප්‍රධාන වශයෙන් කතෘ ඉස්මතු කොට ප්‍රකාශ කිරීමට යොදනු ලබයි. ඊට අමතරව තවත් තැන්වල මේක යෙදෙනවා. ඒක අපි පාඩම කරගෙන යද්දී ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා වීඩියෝ එක නවත්තලා මේ ටික ලියා ගන්න වෙලා ගන්න නිසා මම මට මේ ටික පාඩම කරගෙන යනවා. එතකොට අපි බලමු කතෘ ප්‍රධාන කොට කොහොමද මේ n කියන එක යොදලා ප්‍රධාන කරලා දක්වන්නේ කොහොමද කියලා අපි බලමු. උදාහරණයක් මම දෙන්නම්. මම මදුසන්. එතකොට මම කියනකොට අපි චෝ කියනවා. කොරියන් භාෂාවේ චෝ කියන්නේ මම. එතකොට මේක අපි හිතමු චෝ මදුසන්. ගොඩක් චගිසොගේ වගේ කියන්නේ මම තමන් ගැන myself ගැන කතා කරද්දී මේක ගොඩක්ම භාවිතා කරන්න පුළුවන්. එතකොට චෝ මදුසන් කිව්වහම අර කතෘ එහෙම highlight වෙලා නැහැ. කතෘ highlight කරලා ගන්න තමයි මෙතෙන්ට මෙන්න මේ හල් ලකුරක් තියෙනවා නම් n යොදනවා. හල් ලකුරක් නැත්තම් නන් යොදනවා. එතකොට මෙතන හල් ලකුරක් නැති නිසා මෙතෙන්ට නන් එකතු වෙනවා. එතකොට චොනන් මදුසන් ඉම්නිදා. චොනන් මදුසන් ඉම්නිදා කියන්නේ මම මදුෂාන් වෙමි. එහෙම නැත්නම් මම මදුෂාන් කියන එක තමයි චොනන් මදුසන් ඉම්නිදා කියන්නේ. මම මදුෂාන්. එතකොට අපි තව උදාහරණයක් බලමු. දැන් මෙතන මම තමයි කතෘ. එතකොට මාව highlight කරන්න තමයි කියන්නේ මම ගැන කියන නිසා මාව highlight කරන්න තමයි නන් දාන්නේ. එතකොට අපි බලමු මෙන්න මේ හල් ලකුරකින් අවසන් වෙන නාම පදයක්. එතකොට අපි බලමු 네일 토요일입니다. 내일 토요일입니다. එතකොට මෙතන හෙට කියන දවස highlight කරන්න ඕන නිසා
මෙතෙන්ට අපි වෙන අන් කියන ප්‍රත්‍ය එකතු කරනවා. එතකොට නේරන් මේ අන් කියන ප්‍රත්‍ය මෙතෙන්ට එකතු වෙන්නේ මෙන්න මෙතන මේ හල් ලකුරක් තියෙන නිසා නේල් කියලා. මෙතන චෝ කිව්වහම හල් ලකුරක් නැති නිසා තමයි මේ නන් කියන චොනන් කියලා හැදෙන්නේ. නන් කියන ප්‍රත්‍ය මෙතෙන්ට ඇවිල්ලා. එතකොට මෙතන මම මදුසන් කියලා මම highlight වෙනවා මෙතන. නේරන් කියනකොට හෙට කියන දවස highlight කරලා සඳහන් කරනවා. නේරන් තොයෝයි ලිම්නිදා හෙට සෙනසුරාදා වේ. හෙට සෙනසුරාදා වේ. එහෙම නැත්නම් හෙට සෙනසුරාදා වේ කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් හෙට සෙනසුරාදා කියලා කියන්නත් පුළුවන්. හෙට සෙනසුරාදා. අපි බලමු තව උදාහරණයක් බලමු. මේ පාසල එහෙම නැත්නම් මේ විද්‍යාලය එහෙම නැත්නම් 이 학교는 구미 대학교예요. මේ ගුමි විශ්වවිද්‍යාලයයි නැත්නම් ගුමි යුනිවර්සිටි එකයි. මේ විද්‍යාලය ගුමි විශ්වවිද්‍යාලයයි. නැත්නම් මේ විද්‍යාලය ගුමි විශ්වවිද්‍යාලයයි. මේ විද්‍යාලය ගුමි විශ්වවිද්‍යාලයයි. 이 학교는 구미 대학교예요. ඊට පස්සේ බලමු අපි මේ එන්නන් එදෙන තවත් තැනක් තියෙනවා. ඒක තමයි නාම විශේෂණ පදයකට මුලින් යෙදිය යුතුයි. නාම විශේෂණ පදයකට මුලින් යෙදිය යුතුයි. එතකොට දැන් අපි ගත්තොත් අර කාන්තා එහෙම නැත්නම් අර ගෑන් ළමයා ලස්සනයි. එතකොට අපි නාම විශේෂණය තමයි ලස්සනයි කියන පදය. එතකොට ලස්සනයි කියන්නේ යෙප්පදා කියන පදය. එතකොට ක යෝජා මෙතන හල් ලකුරක් නැති නිසා නන් දානවා. යෙප්පදා ක යෝජානන් යෙප්පදා. ඒ ගෑනු ළමයා ලස්සනයි. අපි නම් කාන්තාව කියලා. ඒ කාන්තාව ලස්සනයි. එතකොට මේ ක්‍රියා විශේෂණ පදයට කලින් තියෙන නාම පදයට තමයි එකතු වෙලා තියෙන්නේ මේ නන් කියන එක. අපි ඒ වගේ තව උදාහරණයක් බලමු. 이
චෙක් කියනවා පොතට. එතකොට මෙතන හල් අකුරක් තියෙන නිසා මෙන්න මේ n කියන ප්‍රත්‍යය මෙතෙන්ට එනවා. එතකොට chegen වෙනවා. chegen යෙප්පදා. මේ පොත ලස්සනයි. මේ පොත ලස්සනයි. හොඳයි අපි බලමු මේ n කියන පදය ඊළඟට යොදාගන්නේ මොන වගේ අවස්ථාවකද කියලා. සාමාන්‍යයෙන් නාම පදයක් වාක්‍යයක නාම පදයක් ඉස්මතු කොට දැක්වීම සඳහා මේ n කියන පදය ව්‍යාකරණය යොදා ගන්න පුළුවන්. අපි උදාහරණ බලමු. චානන් අපි පිස්සදා ගෙල්ලියමු. පිස්සායෝ. එතකොට මෙතන නාමපදය චා කියන්නේ කාරයකට මේ මෝටර රථය මිල අධිකයි. මේ මෝටර රථය මිල අධිකයි. මේ මෝටර රථය මිල අධිකයි. තව උදාහරණයක් බලමු. කිතානන් කිතා කිව්වහම මෙතන හල් අකුරක් නැහැ. ඒක නිසා නන් එනවා. කිතානන් යෙප්පෝයෝ. අපි එප්පදා ගෙල්ලිමු. මේ ගිතානන් යෙප්පදා. මේ ගිටාර් එක ලස්සනයි. මේ ගිටාරය ලස්සනයි. මේ ගිටාරය ලස්සනයි. අපි බලමු අන්තිම උදාහරණය. සරාමන් නුගු ඉම්නිකා. මේ පුද්ගලයා කවුද? මේ පුද්ගලයා කවුද? ඒ සරාවන් නුගු ඉම්නිකා. මේ පුද්ගලයා කවුද? නාම පදයක් ස්මතු කොට දැක්වීම සඳහා තමයි එතකොට මේ පුද්ගලයා කියන නාම ඒ පුද්ගලයා කියන නාම පදය තමයි එතකොට ඉස්මතු කොට දක්වන්නේ නුගු ඉම්නිකා කියලා. මේ පුද්ගලයා කවුද කියලා highlight කරලාම අහනවා. මෙම පුද්ගලයා කවුද? ඉතින් අද ව්‍යාකරණ පාඩම මේ ටික මම හිතනවා ගොඩක් ලේසි වෙන්නේ නැති. දැන් ඔයාලට සරල වාක්‍යයක් දැක්ක ගමන්
සම්පූර්ණම අදහස තේරෙන්න ඕන මේ වෙද්දී සංකීර්ණ වාක්‍ය නෙවෙයි තාමත් සරල වාක්‍ය දැක්කහම ඔයගොල්ලන්ට ටක් ගාලා ඒකේ අදහස ඔළුවට එන්න ඕන පාඩම් කරාම මේ ටික ඔයාලට ඉදිරියට තියෙන ව්‍යාකරණ ටික ඉගෙන ගන්න ආස හිතෙයි. ඉතින් සුබ දවසක් හැමෝටම. තවත් පාඩමකින් ආය දවසක මුණ ගැහෙමු. හැමෝටම සුබ දවසක්.